දැන් යම් කිසි පළාත් පාලන ආයතනයක සභික හෝ മന്ത്രി දුර සංඛ්‍යාවේ 50% හෝ ඒට වැඩි සංඛ්‍යාවක් යම් පක්ෂයක් හෝ කණ්ඩායමක් අරගෙන තියෙනවා නම් එම පක්ෂයේ ලේකම්ට කණ්ඩායමක නායකයාට බලය තියෙනවා එම ආයතනයේ ප්‍රධානියා සහ උප ප්‍රධානියා පත් කිරීමට ඒ අයට ඉබේම ඒ බලය ලැබෙනවා. යම් ආකාරයකින් 50%ට වඩා අඩු වෙන්නම් වැඩිම සභික සංඛ්‍යාවක් ඉන්න පක්ෂේ තේරීපත්ටත් තින්නේ 50%ට වඩා අඩු සභික හෝ മന്ത്രി දුර සංඛ්‍යාවක් නම් උදාහරණයක් හැටියට 10යි 11යි වැඩියෙන්ම ගත්ත කණ්ඩායමට නැත්තම් පක්ෂයට 10ක් එම කණ්ඩායමට අයත් නොවන අයට 11ක් තියෙනවා නම් 10යි 10යි තිබුණොත් වැඩි අයට යනවා 10යි 11 වුණොත් පළාත් පාලන ආයතනයේ බාර දිස්ත්‍රික්කයේ පළාත් පාලන කොමසාරිස්වරයා පළවෙනි රැස්වීමේදීම ඡන්ද විමසීමක් පවත්වනවා ඒ ප්‍රධානියා සහ උප ප්‍රධානියා තෝරගන්න. එතකොට අර සියලු දෙනාම එකතු වුණොත් බෙදාගත්තොත් ඔවුන්ට සභාපති ධුරය හෝ නගරාධිපති ධුරය ගැනීමේ බාධාවක් නැහැ. නමුත් මෙහෙම දේවලුත් වෙලා තියෙනවා. දැන් පහුගිය වතාවේ අම්බලන්ගොඩ අපේ නගර සභාවෙම එවකට විපක්ෂය ඉඳලා පස්සේ බලයට ආපු පක්ෂයට තිබුණේ මේ සභික දුර සංඛ්‍යාව 10යි. ඕවැහෙන් එකක් නිසා 21ක් වෙලා තිබුණා. ඒවට විපක්ෂයේ පක්ෂ එක පක්ෂයකට 6ක් තවත් පක්ෂයකට 3ක් සහ දැන් බලයේ ඉන්න ආණ්ඩුවට හිමි පක්ෂයට 2ක් වශයෙන් තිබුණේ. එතකොට 11යි 9යි 10යි ඡන්ද විසීම තිබ්බම වත්මන් ආණ්ඩුවට සම්බන්ධ කණ්ඩායම ඡන්දේ පාවිච්චි කරේ නැහැ. එතකොට විපක්ෂයෙන් තරම් කරපු කෙනාට ඡන්ද 9යි. පසු ආණ්ඩු බලය ඇවිල්ලා ඒවකට ආණ්ඩු බලය නොහිටියත් පසුව 20 දී ආණ්ඩු බලය ආපු පක්ෂයට සභාපති ධුරය හිමි වුණා 10ට 9ට. දැන් යම් තැනක අපි හිතුවොත් මේ විදිහට තියනවා නම් 10යි 12යි 10යි 12යි තිබිලා ඡන්ද විමසීම තියෙනකොට ඒ කියන්නේ 12ක් වැඩිම සභික දුර ඉන්න පක්ෂයේ හෝ කණ්ඩායම නෙවෙන විදියට 10යි 12 වුණොත් දෙකක් හිමියෝ තියෙන නැත්නම් එකේව දෙකක් තියෙන නැත්නම් දෙකක් හිමි පක්ෂයේ කණ්ඩායම ඡන්දේ පාවිච්චි කරේ නැත්නම් එම ඡන්ද විමසීමේදී ඉන්නේ 10යි 10යි දෙකක් ඇප්ටේන්. එතකොට අතිරේක ඡන්දයක් දෙනවා කුසපත් ඇදීමේ. එහෙමත් කරන්න පුළුවන්. කොහොම නමුත් වැඩිම සංඛ්‍යාවක් ගත් පක්ෂයට හිමි වෙන්නේ නැති තැන්වල ඡන්ද විමසීමකින් තමයි ඔවුන්ට ඒකාබද්ධ කණ්ඩායමක් හැටියට තමයි ක්‍රියාත්මක වෙලා සභාවේ බලය අල්ලා ගන්න වෙන්නේ. ඒක එවැනි තැන්වලදී සභාපති ධුරය උපසභාපති ධුරයට කේවල් කිරීම සිදු වෙනවා. ඒට අමතරව සමහර වෙලාවට සාමාන්‍ය සමාජයේ පිළි නොගන්නා ගනුදෙනු ක්‍රියාමාර්ගත් ඔය ඡන්ද විමසීම් වලදී සිද්ධ වෙනවා ඡන්දය ලබා ගැනීමට. අපි හිතනවා කිසි කෙනෙක් එහෙම වෙන එකක් නැහැ. තමන්ගේ ප්‍රතිපත්ති මත ඡන්ද ව්‍යය පාවිච්චි කරાવી සභාපතිවරයා තෝරා ගැනීමේදී කියලා මේ ඡන්ද විමසීම යහපත් ලෙස තිබ්බා වගේ ඒ සභාපති දුර තෝරා ගැනීමත් උපසභාපති දුර එහෙම නැත්නම් නගරාධිපති දුර නියෝජ්‍ය නගරාධිපති තෝරා ගැනීම සාමකාමීව නියමානුකූලව සිදු වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේ සමහර විට මේ අනුව විපක්ෂයට බලයේදී පරාප්පන්න ආයතන වල වැඩ කටයුතු සම්බන්ධයෙන් රජයේ විසින් පෞද්ගලික දවසවල ප්‍රකාශයක් පත් කරා ඒගොල්ලෝගේ මේ මුදල් ලබා දීම පිළිබඳව. ඒ වගේ ප්‍රශ්නයක් උද්ගත වෙන්න පුළුවන්ද? මුදල් ලබා දෙන්නේ නැහැ කියලාම නෙවෙයි එතනදි කිව්වේ. නමුත් අනිත් එක පළාත් පාලන ආයතන වලට තමන්ගේ මුදල් උත්පාදනය කරගන්න පුළුවන්. රජයෙන්
අයවැයෙන් වෙන් කරපු මුදල් පළාත් සභාව වැටුප් වලට ගෙවනවා. අනිත් දේවල් වලට වරි පണം ඒ යනාදියෙන් ඒ කටයුතු කරගන්න වෙනවා. බොහෝ විශාල සභා ස්වයංපෝෂිතයි. නමුත් විශේෂ සංවර්ධන කටයුතු කරගන්න ගියොත් තමයි ජනරජයේ මුදල් පාර්ලිමේන්තුව වරා වෙන් කර මුදල් ලබා ගන්න සිද්ධ වෙන්නේ. මං හිතන්නේ නෑ ඒක එහෙම මුදල් වලින් හිර කිරීමක් කිසිදු ආකාරයක සිද්ධ වෙයි කියලා. සභාව ඇත්තටම පළාත් පාලන ආයතන විපක්ෂ නායක කියලා සඳහන් නැහැ. සභාව තීරණයපත් වුණාට පස්සේ සියලු දෙනාම එකතු වෙලා කටයුතු කිරීම තමයි පළාත් පාලනයේ ක්‍රමවේදය. ඒක නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ සෑම සභාවකම විපක්ෂයේ හෝ ආණ්ඩු පක්ෂයේ හෝ කියලා බෙදෙන්නේ නැතුව විපක්ෂ නායක කියලා තනතුරක් නැති නිසා ඔවුන් සමගිව ඒ ගමේ රටේ නගරේ වැඩ කටයුතු වලට ක්‍රියාත්මක වේවි කියලා. අනිත් එක්ක තවත් ප්‍රශ්නයක් සමහරව අහනවා 10යි 10 තිබිලා සභාපති මෙහෙම්පත් කරත් කොහොමද කරගෙන යන්නේ කියලා. එහෙම තැන්වල ගැටලුවක් වෙන්නේ නැහැ. සභාපතිවරයාට සෑම විටම තීරක ඡන්දයක් තියෙනවා සමාන වුණා. අතිරේක ඡන්දයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ මේවර මැතිවරණයේ ඔබ නිවාසයේ නිරීක්ෂණ කටයුතු සිදුුණා. මේ මැතිවරණ සම්බන්ධයෙන් පුදුමයි නිරීක්ෂණය කරනවා. අපි ඇත්තටම නිරීක්ෂණ කටයුතු කරද්දී උතුරු පළාත මඩකලපුව පොළොන්නරුව තිරිකුණාමලය යන දිස්ත්‍රික්කවල අපි ජංගම නිරීක්ෂණය කරෙත් නැහැ. කොහොමද අභ්‍යන්තර අපි යවන්නේ. අපි ඒ වෙලාවේ පොඩි ට්‍රයල් එකක් කරා සම්පූර්ණයෙන්ම අපි කරේ පුරවැසියන් විසින් ඡන්ද පොළට නොයන අයගෙන් තමයි තොරතුරු රැස් කරේ. උතුරේ පළාත් 5ත් මඩකලපුවත් 6යි මහනුවර සහ පොළොන්නරුවේ 8ක්. ඒ වගේම අම්පාරේ වෙරළබඩ සහ තිරිකුණාමලේ තම්බලගම් හැර ප්‍රදේශවල ඒ ආකාරයෙන් තමයි කරේ.